පරිසරය පුරා නව සුවඳක් විහිදෙනවා. මල්ලිලා නංගිලා අයියලා අක්කලා තුටු සිතකින් පසු වෙනවා. එන්න එන්න දැන් සුබ පතන්න අපි හැම දෙන එකතු වෙලා. සුබ උපන් දිනක් වේවා, ජීවිතයම සරු වේවා, දෙවියන් ඔබ රැක දේවා. සුබ උපන් දිනක්, සුබ උපන් දිනක්, සුබ උපන් දිනක් වේවා. සුබ උපන් දිනක්, සුබ උපන් දිනක්, සුබ උපන් දිනක් වේවා. මිනි කැක වාගේ තරු වැල් අහසේ සඳ එළියෙන් පරදිනවා. මිතුරන් අතරේ නෑයන් අතරේ ඔබ අපට සඳක් වෙනවා. ඔබ සිතන පතන රන් යුගය ඔබට අද අදම ළඟා වේවා. දුක විපත නොවී සැප සතුට යසස ඔබ වෙතට උදා වේවා. එන්න එන්න දැන් සුබ පතන්න අපි හැම දෙන එකතු වෙලා. සුබ උපන් දිනක් වේවා, ජීවිතයම සරු වේවා, දෙවියන් ඔබ රැක දේවා. සුබ උපන් දිනක්, සුබ උපන් දිනක්, සුබ උපන් දිනක් වේවා. සුබ උපන් දිනක්, සුබ උපන් දිනක්, සුබ උපන් දිනක් වේවා. ඔන්න ඉතින් ද රොයල් වොරියර්ස් මගේ කණ්ඩායමේ සිටින ක්‍රියාශීලී සමාජිකාවක් වගේම දක්ෂ නිවේදන ශිල්පියක්, එක පස්සකින් දක්ෂ ගායන ශිල්පිනියක් වන FM සඳු නංගි අද ඔයාගේ උපන්දිනය. ඉතින් ඔයාට සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා ද රොයල් වොරියර්ස් නායක මම ඇතුළු කණ්ඩායමේ සියලුම දෙනා හදවතින්ම සුබ පතනවා. ඉතින් ලැබුවා උපන්දිනය ඔයාට කිරියෙන් පැණියෙන් ඉතිරෙන්න ඕනි, ජය වෙන්න ඕනි, නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා හදවතින්ම අපි හැමෝම එකතු වෙලා සුබ පතනවා. හායි FM සඳු නංගි, කසුන් මල්ලේ ප්‍රධාන The Royal Warriors ආදරණීය සමූහයේ ආදරණීය හිතවතී FM සඳු නංගි ඔයාට ලැබුවා වූ ජන්මදිනය නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් හැමදාමත් හිනා වෙලා සතුටින් ඉන්න ජය වේවා. FM සඳු නංගි ඉතින් නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වේවා. සිතුම් පැතුම් ඉටුවන ඒ වගේම ඔයාගේ අනාගතය ලස්සන වෙන කාලයක් උදා වේවා යයි රොයල් ලයන්ස් අප සියලුම දෙනා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් නංගි ඔයාට උතුම් තෙරුවන් සරණයි. ජය වේවා. ඉතින් අද දින උපන්දිනය සමරන ආදරණීය සඳු සොයුරියනි ඔයාට ලැබුවා වූ උපන්දිනය වාසනාවන්ත නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වේවා කියලා චන්ද්‍රිකාවේ නිර්මාතෘතුමිය ඇතුළු අප සියලු දෙනාගේම සුබ පැතුම් හදවතින්ම ආදරෙන්ම එකතු කරන ඉතින් ඔයාට අපි හැමෝම ආදරේ ළමයෝ. සඳු නංගි ලැබුවා වූ උපන්දිනය ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා. සියලු බලාපොරොත්තු සිතුම් පැතුම් ඒ ලෙසම ඉෂ්ට සඵල වේවා මැණිකේ. Happy birthday to you. ඉතින් අද පුන් පොහොය දිනය දවසේ ප්‍රාර්ථනාවක් අරගෙන ආවා FM සඳු සහෝදරිය වෙනුවෙන්. ඉතින් මැණික අද ලැබුවා වූ ඔයාගේ ජන්මදිනය සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම ජීවිතේ ඇති වෙන ජීවිතේ ඉදිරියට යන හැම අවස්ථාවක්ම ජයග්‍රහණයේ මං මාවත් පෑදලා. හැම බලාපොරොත්තුවක්ම හැම සතුටක්ම ඔයාගේ ජීවිතේට ලැබෙන්න ඕනි කියලා. ඉතින් ඔන්න සරාවිත රෙඩ් ඊගල්ස් සමූහය නියෝජනය කරමින් කැෆි නෙළුම් සහෝදරිය ඇතුළු නිර්මාතෘතුමා ඇතුළු සියලුම දෙනා සුබ ප්‍රාර්ථනා, සුභ ආශිංසන ආශිර්වාද ඔයාට එක් කරන්නම් මැණික.